අයිබෝන් ද චැලෙන්ජ් මේ අභියෝග අතර අපි කතා කරන අද දවසේදී අපේ ලංකාවේ විවිධ ආයතන අතර හැමදාමත් කතාබහට ලක්වෙන අභියෝගයක් මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව පහුගිය කාලයේ පුරාවටම මේ මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවට ජනතාවගේ පැත්තෙන් මැසිවිලි තිබුණා සමහර අවස්ථාවන් වලදී තමාගේ ඒ වැඩ කටයුතු හරියට කරගන්න විදිහක් නැහැ කියලා ගැටලුකාරී තත්ත්වයන් උත්සන්න වුණා දැන් තත්ත්වෙ මොකද දැන් මොනවද වෙලා තියෙන්නේ දැන් ජනතාවගේ පැත්තෙන් කොවිඩ් එක්ක නැවත මේ ආයතන විවෘත වෙලා තියෙනවා කොහොමද ඒ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ අපගේ කාර්යාලයට පැමිණෙන ප්‍රධාන වශයෙන් කාරණා දෙකකට නව වාහනයක් ක්‍රියාපදිංචි කිරීමට සහ වාහනයක් පැවරීමට ඒ කියන්නේ මිලදී ගන්න ලද වාහනයක් නැවත පවරා ගැනීමට එතකොට අපගේ මේගේ ඉස්සර ඉදිරිපස ගේට්ටුවෙන් ඇතුල් වෙලා කාර්යාල පරිසරයට ආවහම මුලින්ම අපගේ පිළිගැනීමේ කවුන්ටරේ තියෙනවා ඕන උපදෙසක් ලබා ගන්න පුළුවන් එහෙම නැත්නම් ඒගොල්ලන්ට කෙලින්ම අදාළංශයට යන්නත් පුළුවන්. එතකොට නව වාහනයක් ක්‍රියාපදිංචි කරන්න අප කාර්යාලයට යම් පාරිභෝගිකයෙක් පැමිණෙනවා නම් ක්‍රියාපදිංචි අංශ ප්‍රධාන වශයෙන් දෙකක් තියෙනවා අපගේ දෙපාර්තමේන්තුවේ මේ වෙනකොට මෝටර් බයික් සහ ත්‍රිවිල් සඳහා එක් අංශයකුත් අනිකුත් සියලුම වාහන සඳහා තවත් අංශයක් වශයෙන් වාහන පැවරීම් අංශ පහක් ක්‍රියාත්මක වෙනවා ප්‍රධාන වශයෙන් එයාගේ නියමිත ලේඛන රැගෙන පැමිණියාම මෙතන තියෙනවා කවුළු කීපයක් පිහිටලා එතකොට මේ තැනට ඇවිදිල්ල ඒගොල්ලන්ට තමන්ගේ ලේඛන ඉදිරිපත් කළාම අපේ නිලධාරිය ලේඛන පරීක්ෂා කිරීම සිදු කරනවා ලේඛන සියල්ල නිවැරදියි නම් මෙතනදී කවුළු අංකයක් ලබා දීම සිදු කරනවා මේ කවුළු අංකයත් සමග එයාට ලබා දෙන අපි වවුචර් පතක් අදාළ රජයේ ගාස්තු ගෙවීම සඳහා අපගේ මෙම කාර්යාල පරිශ්‍රයේම තියෙන මහජන බැංකු ශාඛාවට තමයි මුදල් ගෙවන්න ඕනේ මහජන බැංකු ශාඛාවට මුදල් ගෙවලා රිසිට් පතත් සමග නැවත පැමිණියේ පසු අපගේ මෙම කවුළුව මගින්ම එම ලේක මේ රිසිට් පත බාර ගැනීම සිදු කරනවා ඒ බාරගෙන පරීක්ෂා කරලා පුළුවන් එයාගේ මේ වාහනයට අදාළ ලියාපදිංචි සහතිකයේ මුද්‍රණය කරන්න ඒ වගේම නව ලියාපදිංචි ශාඛාවක අනිවාර්යයෙන්ම අංක දහඩු ලබා ගැනීම සිදු කරන්න ඕනේ එතකොට අංක දහඩුව ලබා දීම සඳහා ඒක බාගත කිරීමත් ඒ අවස්ථාවෙම සිදු කරනවා ඊපස්සේ ලියාපදිංචි සහතිකයේ මුද්‍රණය කරලා අපගේ කොමසාරිස්වරයෙක් ඒ අත්සන් තැබූ පසු ඒ වළංගු ලියාපදිංචි සහතිකයේ අදාළ පාරිභෝගිකයාට ලබා දීම සිදු කරනවා ඔබ දකින්නේ මෝටර් කාර් පැවරුම් ශාඛාව වාහනයක් නව වාහනයක් නෙමෙයි මෙතන පැරණි වාහනයක් මිලදී ගත්තාම ඒක තමන්ගේ නමින් පවර ගන්න තමයි මේ ස්ථානයට මේ අය හැමෝම ඇවිල්ලා ඉන්නේ මේ අපි නව ලියාපදිංචි ශාඛාව වගේම තමයි මෙතන කවුළු
විශාල ප්‍රමාණයක් තියෙනවා මේ අවුරුද්දක් එක තමන්ගේ ලිපිලේකන ඉදිරිපත් කළාම මේ මාංශයේ විශේෂත්වය වෙන්නේ මේක සාමාන්‍ය සේවා සහ එක් දින සේවා කියලා සේවා දෙකක් යටතේ අපි පවත්වාගෙන යනවා සාමාන්‍ය සේවා යටතේ ලේකන බාර දීම කරන්න පුළුවන් එක් දින සේවාව යටතේ නම් එදිනම තමන්ගේ ලියාපදිංචි සහතිකය නැවත ලබා ගන්න පුළුවන් පාරිභෝගිකයාට එක් දින සේවාව යටතේ හෝ සාමාන්‍ය සේවා යටතේ ලේකන බාර දුන්නම පෙර පරිදිමයි ලේකන නිවැරදිව පරීක්ෂා කරලා ලේකන නිවැරදිව පවතිනවා නම් අපි කවුළු අංක ලබා දීම සිදු කරනවා පෙර පරිදිම මහජන බැංකු ශාඛාව වෙත ඒ නියමිත මුදල් ගෙවූ පසු එක් දින සේවාව යටතේ නම් එක් දින සේවා එදිනම අපි ලියාපදිංචි මුද්‍රණ සහතිකය ලබා දෙනවා මෙතනින් අංක 10 අපි ලබා දෙනවා සාමාන්‍ය සේවා යටතේ ලේකන බාර දුන්නු පුද්ගලින්ගේ අපි අංක 10 අපගේ දිස්ත්‍රික් කාර්යාලය වෙත යවනවා එම ස්ථානයෙන් තමයි ලබා ගන්න පුළුවන් වෙන්නේ තමන්ගේ ලියාපදිංචි සහතිකේ ලැබුණු පසු නව ලියාපදිංචි ශාඛාවල අංක 10 නිකුත් කිරීම අනිවාර්යෙන් සිදු කරන නිසා ඒ සෑම අපගේ සේවාලාභියෙකුටම මෙම ස්ථානයෙන් තමයි අපි අංක 10 නිකුත් කිරීම සිදු කරන්නේ මේකෙන් අපි අද දවසේදී කතා කරන්නට ආරාධනා කළා මෝටර රථ ප්‍රවාහන කොමසාරි සිජුන් රාල්තුමාට නීතිඥ සුමිත් අලහකෝන් මහතාට ආයුබෝවන් පතමාට දැන් මේ දවස්වල කොවිඩ් සමය කියලා නැහැ අපි කොවිඩ් සමග ජීවත් වෙමින් සාමාන්‍ය පරිදි කටයුතු කරනවා හොඳයි මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ කටයුතු කොහොමද සක්‍රිය වෙලා තියෙන්නේ ඔව් දැන් අපි තවමත් අපිට කොවිඩ් වල බලපෑමක් තියෙන මොකෝ අපිට ජන ඒ කියන්නේ අපේ සේවාලාභීන්ට සමාජ දුරස්ථභාවයේ මේ කාරණාවලින් යම් සීමා වීමක අපි ඉන්නවා සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද පාවිච්චි කරන්න ඕනේ අපි තාම ඒ නිසා තියෙනවා හැබැයි අපි මේ ඔබතුමිය කියපු මේ නව සාමාන්‍යකරණයට අපි අනුගත වෙන්න අපි පාවිච්චි කරපු උපාය මාර්ග සාර්ථක වෙලා තියෙනවා අපි ඒකේ නියම ව්‍යාපෘති කරේ වේරහැර සහ නාරාහෙන් පිටට කලින් දින සහ වේලාවෙන් කරගන්න ක්‍රමයක් හඳුන්වලා දුන්නා ඒ කියන්නේ ඔන්ලයින් අපොයින්ට්මන්ට් සිස්ටම් එක ඒක නිසා වේරහැර සහ නාරාහෙන් පිට දැන් ඔබට වේලාවක් වෙන් කරගත්තම ඒ වේලාවට ඇවිල්ලා වැඩේ කරගන්න පුළුවන් පොලිමක් නැහැ ලොකු සෙනගක් එකතු වෙලා ඉන්නේ නැහැ ඒක නිසා මේක දැන් අපි සම්පූර්ණයෙන්ම නිවාගෙන තියෙනවා හැබැයි මේක මුළු ලංකාවේ අපේ දිස්ත්‍රික්ක 25ම දිස්ත්‍රික් කාර්යාල තියෙනවා ඒකට අනිත් දිස්ත්‍රික්ක 24 කාර්යාලවලට දැන් අපි මේක සාර්ථක නිසා ඉදිරි මාස කීපය තුළ හඳුන්වලා දෙනවා ඇත්තටම මේක අපේ අමාත්‍යතුමා දිලුම් මමුණුගම අමාත්‍යතුමාත් ඒ වගේම ටෙලිකොම් එකත් එක්ක තිබිච්ච සාකච්ඡාවකදී තමයි අපි මෙහෙම විසඳුමකට ආවේ ඒක නිසා ටෙලිකොම් ආයතනයටත් මම ස්තුතිවන්ත වෙනවා අපිට මෙහෙම නියම ව්‍යාපෘතියක් කරන්න මේ සහයෝගය දීපේ ඒක නිසා දැනට ගත්තොත් වේරහැර සහ නාරාහෙන් පිට ඕන වෙලාවක يعني තමන්ට ලැබෙන වෙලාවට ගියොත් ඊටාම කෙටි කාලෙකින් සේවය කරගන්න පුළුවන් ඔබ ලොකු සෙනගක් එක ගැවසෙන්න ඕනේ නැ උදේ පාන්දර 5ට 6ට ගිහලා ලොකු පොලිමක ඉන්න ඕනේ නැ හැබැයි මේක පටන් ගත්තේ අපි දැන් මීට මාස 5කට 6කට කලින් ඒ වෙලාවේ අපිට ප්‍රශ්නයක් තිබුණා ඒක තමයි අපෙන් වාහනයක් ලියාපදිංචි කරන උදාහරණයක් විදිහට මේ දැන් වාහන අලුතෙන් ලියාපදිංචි කිරීම අඩු වුණා මේ කොවිඩ් එක. හැබැයි වාහන පැවරීම වැඩි වුණා. එතකොට මේ තැන එක තැනක ඉල්ලුම අඩු වුණා, තව තැනක ඉල්ලුම වැඩි වුණා. අපි ශාඛාවන් විදියට තියෙන්නේ. ඒ නිසා වාහන පැවරීම සම්බන්ධයෙන් ඔබ මේ දුරකථනයෙන් වෙලා වෙන් කරගත්තම මාසයකට ඉස්සරහා දවසක් එනවා. ඊට පස්සේ මේකට අපි දිගටම මේකට ඕනේ වෙනස්කම් කර ආයතනය ඇතුලේ අත්හදා බැලීම් කරමින් දැන් අද දවසේ ඔබ මෝටර රථයක් පවරන්න අපොයින්ට්මන්ට් එකක් ගත්තොත් මං හිතන්නේ හෙට හරි සෞන්දර්ය දවසක් හම්බ වෙනවා. තවමත් අපි ප්‍රශ්නක ඉන්නවා වේරහැර රේදුරු බලපත්‍ර ගන්න ඔබ දිනයක් වෙලාවක් වෙන් කරගත්තොත්
සති තුනක් විතර ඉස්සරහ දවසක් එන්නේ. ඒකට අපි විසඳුම දීලා තියෙනවා. හැබැයි විසඳුම ක්‍රියාත්මක වෙන සති තුනක් යන්න වෙනවා. ඒක නිසා මේ එහෙම යම් ප්‍රශ්න තියෙනවා. හැබැයි අපි දැනට අපි හිතනවා අපි ඒ කියන්නේ අපිට ලැබෙන සේවාලාභී ප්‍රතිචාර යම් මට්ටමකට හොඳයි. වේරහැර යම් ප්‍රශ්නයක් තියෙනවා. වේරහැර අපි ගොඩාක් සීමා කරා. ඒ කියන්නේ අපි ඇත්තටම නම් වේරහැර දවසක ඉල්ලුම 1200ක්. දවසකට සේවාලාභීන් 1200ක ඉල්ලුමක් තියෙනවා. රීදුරු බලපත්‍ර අලුත් කරන්න සහ අලුතෙන් ගන්න. එතකොට කොවිඩ් එක අපිට මේක අඩු කරන්න උන 400ට. ඊට පස්සේ අපි මේ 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 අපොයින්ට්මන්ට් සිස්ටම් එකත් එක්ක මේක වැඩි කරලා දැන් අපි 1200ටම ගෙනාවා. ඒක නිසා තවමත් ඒ කියන්නේ අපේ තියෙන සීමිත ඉඩ කඩත් අපේ පහසුකම් එක්ක දැන් ඔබට ආවට පස්සේ ඇතුලේ විනාඩි 45ක පැයක විතර කාලයක් රැඳෙන්න වෙනවා. අපි මේක 400 කරන වෙලාව විනාඩි 20යි. ඔබට ඇවිල්ලා විනාඩි 20කින් කරගෙන යන්න පුළුවන්. නමුත් දැන් අපිට පැයක විතර කාලයක් යනවා. ඒකට අපි කවුන්ටර්ස් ප්‍රමාණය වැඩි කරන්න වෙනවා. සහ දැන් අපි නියම ව්‍යාපෘතිය විදියට කරේ අපේ IVR සිස්ටම් එක. කියන්නේ මිනිස්සු සම්බන්ධ වෙන්නේ නැති දුරකථන පද්ධතියකින් ඔබට අංක තෝරගෙන ගිහිල්ලා ඔබට දිනයක් වෙලාවක් ලැබෙනවා. හැබැයි ඒක අපි මේ අපේ විසඳුමේ කොටසයි. ඒ අපි අත්හදා බැලුවේ සම්පූර්ණ විසඳුම වෙන්නේ වෙබ් අඩවිය හරහා ඔන්ලයින් වෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ කාර්යාලය පරිශ්‍රයට ඇවිල්ලා කියොස්ක එකකින් ඔබට වෙලාව වෙන් කරගන්න පුළුවන්. වෙලාව වෙන් කරගත්තට පස්සේ ඔබට පෝලිම් කළමනා කරන කිව් මැනේජ්මන්ට් සිස්ටම් එකකින් ඔබ වෙලාවට ගන්න මේ සම්පූර්ණ විසඳුම අපි ඉස්සරහා මාස දෙක ඇතුළත හඳුන්වලා දෙනවා. හොඳයි. එක්තරා අවස්ථාවකදී ජනාධිපතිතුමා බොහොම අනපේක්ෂිත විදිහට මේ කාර්යාලයට එනවා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ අවශ්‍යතාවයත් උනේ මූලිකම ඔහු බලාපොරොත්තු වෙච්ච වෙනස්කම් කීපයක් සිදු වුණා. හැබැයි මම විශ්වාස කරන හැටියට එතුමාගේ තිබ්බ මූලිකම අවශ්‍යතාවය තමයි මිනිසුන් රස්තියාදු නොවීම. හැබැයි දැන් මේ වෙනකොට ඒක සිදු වෙමින් පවතිනවා. ඔව් ඒක ඒ කියන්නේ ඇත්තටම ජනාධිපතිතුමාගේ පැමිණීමම තමයි මම හිතන්නේ අපිට වෙච්ච අපිට ශක්තිය උනේ මේක වෙනස් කරන්න. ඒ කියන්නේ ජනාධිපතිතුමා මේක දිහා බලාගෙන ඉන්නවා කියුවම අපිට මේක කරන්නම වෙනවා. අපිට ආයෙ වෙන විසඳුම් නැහැ. සහ එතුමා වෙන විසඳුම් දෙන්නේ නැහැ. මොකද ඒක අනිවාර්යෙන් ක්‍රියාත්මක කරන්න ඕනේ ජනතාවගේ පැත්තේ යහපත බලලා තමයි එතුමා ඒ තීන්දුව తీරන ගන්නේ. ඔව් ඒක නිසා ඇත්තටම දැන් එහෙම ප්‍රශ්නයක් නැහැ. දැන් ආවොත් මෙතන මේ සේවාවේ තියෙනවා. හැබැයි අපි මේක ඒ කියන්නේ දැන් මේක ඉවර වෙලා නෙමෙයි. අපි මේ පොඩි විසඳුමක් පොඩි ප්‍රමාණික විසඳුමක් දුන්නේ අර රස්තියාදු දැන් උදේ 4ට ගිහිල්ලා එහෙම පෝලිමේ ඉඳලා හැන්ද වෙනකන් ඉන්න කතාවක් දැන් නැහැ. එතකොට එක් දින සේවාවට આવොත් එයාට වෙනවා එක් දින සේවාව විනාඩි 5න් රීදුරු බලපත්‍රයක් දෙන්න බෑ. අර මුළු ක්‍රියාවලිය කරලා ඉවර වෙලා රීදුරු බලපත්‍රය මුද්‍රණය වෙලා එනකන් අපිට ඉන්න වෙනවා. ඒක නිසා එහෙම අයට යම් වෙලාවක් ඉන්නවා. නැත්තම් මං හිතනවා පැයකට අඩු කාලයකදී දැනටමත් අපේ සේවාව දෙන්න පුළුවන්. හැබැයි මේ තියෙන්නේ ඔය කියන්නේ රීදුරු බලපත්‍රය ගන්න තැන. අපි දැනට මේ රීදුරු බලපත්‍ර ක්‍රියාවලිය ගැන සම්පූර්ණ අධ්‍යයනයක් කරමින් ඉන්නවා. ඒ කියන්නේ මේ ප්‍රොසෙස් රී ඉන්ජිනියරින් ස්ටඩි එකක් කරනවා. ඒ කියන්නේ ක්‍රියාවලිය ප්‍රතිව්‍යුහගත කිරීම සඳහා අධ්‍යයනයක් කරමින් ඉන්නවා. අපිට මේකට UNDP අනුබද්ධ ආයතනයක් වෙන සිට්‍රා ආයතනය සම්පත්දායකත්වය දෙනවා. ඒකෙන් අපි හිතනවා දැන් ඔය ජනාධිපතිතුමා ගේ සම්ප්‍රාප්තියත් එක්ක සිදුවෙච්ච සේවා තත්ත්වයන් උසස් කරන එකට අමතරව දීර්ඝකාලීනව ලංකාවේ රීදුරු බලපත්‍ර නිකුත් කිරීමේ ක්‍රියාවලියම ප්‍රතිව්‍යුහගත කරගන්න. ඒ කියන්නේ වඩා හොඳ සේවාවක් තියෙන අර ඔබතුමා ඒ කියන්නේ අපිට චෝදනා කරන අය චෝදනා කරන වෙන රටවල් වල තියෙන ට්‍රයල් එකට යනකොට ප්‍රශ්නයක් තියෙනවද ඇප්ලිකේෂන් එකට යන ප්‍රශ්නයක් තියෙනවද කියලා. ඒ වගේම අපි දැනට සාකච්ඡා පවත්වමින් ඉන්න ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවත් එක්ක රීදුරු බල පරීක්ෂණයට අදාළ විභාගයේ විභාග දෙපාර්තමේන්තුවත් එක්ක තියන්න. එතකොට දැනට නම් අපේ දිස්ත්‍රික් කාර්යාලයකට එන්න ඕනේ විභාග ලියන්න. එතකොට දිස්ත්‍රික් කාර්යාලයකට ඇවිල්ලා වෙලාවක් අරගෙන ආයෙ තව දවසක් ඇවිල්ලා ඔය කියන රස්තියාදු. හැබැයි අපි උත්සාහ කරන මේ අවුරුද්දේම විභාග දෙපාර්තමේන්තුවේ විභාගෙ තිබ්වොත් අර ඇප්ලිකේෂන් එකක් දාලා ඔන්ලයින් ඇඩ්මිෂන් එකක් ගෙදරට ඇවිල්ලා ඊට පස්සේ ගමේ ඒ කියන්නේ ළඟම තියෙන ඉස්කෝලේට ගිහිල්ලා විභාගෙ ලියලා විභාගෙ පාස් වුණොත් විභාග දෙපාර්තමේන්තුවේ දත්ත පද්ධතිය අපේ දත්ත පද්ධතිය අතර සම්බන්ධයක් හදාගත්තොත් විභාගෙ පාස් නම් ඔබේ අපිට ආගමට ආවම ඔබට ලර්නර් පර්මිට් එක පුහුණු වීමේ බලපත්‍රය ගන්න තැනට දිනු කරන්න මේ අවුරුද්ද ඇතුළත. හොඳයි. තවත් තියෙන අපිට දැනගත යුතු කාරණා බොහොමයක්. විරාමයක් අරගෙන කතා කරමු. විරාමෙන් පසුව ද චැලෙන්ජ්. අපි මේ මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ තියෙන අභියෝගයන් පිළිබඳවයි කතා කරමින් සිටියේ. රීදුරු බලපත්‍ර කාල සීමාව දැන් කොහොමද දීර්ඝ කරලා තියෙන්නේ? ඔව් අර
මුල් ප්‍රශ්නටත් සම්බන්ධයි. ඒ කියන්නේ රියදුරු බලපත්‍ර නිකුත් කිරීමේ ක්‍රියාවලිය අලුත් කිරීමේ ක්‍රියාවලිය අඩාල වුණා ඇත්තටම කොවිඩ් නිසා. ඒක නිසා අපේ සේවාලාභීන්ට නිසි වේලාවට අපිට සේවාව දෙන්න බැරි වෙච්ච නිසා අපි පහුගිය මාසේ පහුගිය අවුරුද්දේ මාර්තු මාසේ ඉඳලා, ඒ කියන්නේ කොවිඩ් වලට මුහුණ දීපු දවසේ ඉඳලාම රියදුරු බලපත්‍ර අවලංගු වෙන කල්ලිකුත් වෙන දිනේ කල් දැම්මා. එතකොට අන්තිමටම අපි කල් දැම්මේ ජනවාරි පළවෙනිදා ඉඳලා මාර්තු 31 වෙනකන් අතර කාලය තුල කල්ලිකුත් වෙන්න පුළුවන් රියදුරු බලපත්‍ර වලට ඒ කල්ලිකුත් වෙන දිනේ ඉඳලා මාස 3ක්. උදාහරණයක් විදිහට මාර්තු 30 නම් අප්‍රේල් 30 මේ 30 ජූනි 30 දක්වා යාට තාමත් වලංගුයි. හැබැයි දැන් අපිට විශ්වාසයක් තියෙනවා අපි මේ ප්‍රශ්නේ අර අපේ විසඳුම් ක්‍රියාත්මක වුණාම මේක ඉවර කරගන්න. ඒක නිසා තාමත් සේවාව ලැබයන් බැරි වුණ අයට අප්‍රේල් පළවෙනිදා ඉඳලා සැප්තැම්බර් 30 දක්වා අතර කාලය තුල කල්ලිකුත් වෙන රියදුරු බලපත්‍ර වලට අපි මාස 6කින්ම කාලය දීර්ඝ කරා. අපි හැම හිතුවේ අපි හිතන දැන් අපිට මේ මේ නව සාමාන්‍යකරණයට ඇවිල්ලා මේ සැරෙන් මේ වැඩේ ඉවර කරගන්න. ආයක නිසා තව සැරයක් අපි කල් දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ මාස 6 එනවා. ඊට පස්සේ අපි හිතමු ඔක්තෝබර් පළවෙනිදාට කල්ලිකුත් වෙන කෙනාගේ ඔක්තෝබර් පළවෙනිදාටම කල්ලිකුත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. අපි දැනට මේ තියෙන අපේ අනුමාන කිරීම වලට අනුව මේ අවසාන කාලේ දීර්ඝ කිරීම. එතකොට ජනවාරි පළවෙනිදා ඉඳලා මාර්තු 31 වෙනකන් කල්ලිකුත් අතර කල්ලිකුත් වෙන අයට මාස 3ක් දුන්නට පස්සේ ඒ අයට මේ සහනය අදාළ නැහැ. හැබැයි එතකොට එයාලා හිතන්න පුළුවන් ආ දැන් මගේ එක ජූලියෝට වළංගුයි, එහෙනම් තව මාස 6ක්. එහෙම වෙන්නේ නැහැ. අප්‍රේල් පළවෙනිදා ඉඳලා සැප්තැම්බර් 30 වෙනකන් අතර කාලයේදී කල්ලිකුත් වෙන රියදුරු බලපත්‍ර කල්ලිකුත් වෙන දිනේ සිට මාස 6කට.
අංකේ නිකුත් කිරීමට පෙර අපි කාරි අවසන් වූවාට පසුව අවසානයේ කැෂියෙකට ගිහිල්ලා සල්ලි ගෙවිමින් ඔවුන්ගේ ගොඩක් අයගේ වැඩ කටයුතු නිම වෙනවා. එතනින් කැෂියෙක අලුත් කරන කට්ටිය හිටුවොත් ඒගොල්ලෝ ටෙම්පරරි ඉෂුව කරලා එතනින් ඒගොල්ලෝ එතනින් යා කාර්තව්‍ය කාර්ය ඉවර වෙනවා. අනිත් අයට වන් ඩේ සර්විස් එක සඳහා අපි දැන් 200ක් නිකුත් කරනවා අංක. ඒ වන් ඩේ සර්විස් ගත්ත අයදුම් කරුවෙක් සිටියොත් බීහෝල්ලකින් ලයිසන් නිකුත් කිරීමට අපි එතනට අයදුම්කරු මුදල් ගෙවීමෙන් පසුව යොමු කරනවා. එක් දින සේවයත්තේ අංක 200ක් නිකුත් කරන ලබනවා අයදුම්කරුවන්ට. එම අයදුම්කරුවන් මුදල් ගෙවීමෙන් පසුව බී ශාලාව වෙත ලබා ගන්න වේරෑර ජාතික ප්‍රාණ වෛද්‍ය ආයතනය වෙත පැමිණි පසු ඔහු වෛද්‍ය සහතිකය ලබා ගැනීම සඳහා අනුගමනය කළ යුතු පියවර කීපයක් තිබෙනවා. ඒ අතරින් පළමුවෙන්ම ටෝකන් ලබා දෙන ස්ථානයට ගිහිල්ලා අංකය සහිත ටෝකන් පතක් ලබා ගන්න ඕන. අනතුරුව එම අංකය සහිත ටෝකන් පත රැගෙන අපගේ ශාඛාව ඉදිරිපිට ඇති අංක උස බර සඳහන් කරනු ලබන ස්ථානට ගොස් ඔහුගේ උස සහ බර එම ටෝකන් පතෙහි සටහන් කරගෙන කාර්යාලය තුළට පිවිසිය යුතුයි. උස බර සටහන් කර ගැනීමෙන් පසුව අපගේ ලියාපදිංචි කිරීමේ කවුන්ටරයට පැමිණි පසු එහිදී ඔහුගේ අනන්‍යතාවය තහවුරු කර ගැනීම සිදු කරනවා. ඒ සඳහා අනිවාර්යෙන්ම පැහැදිලි හැඳුනුම් පත අවශ්‍ය වෙනවා. පැහැදිලි හැඳුනුම් පත නොමැති නම් වලංගු විදේශ ගමන් බලපත්‍රය අවශ්‍ය වෙනවා. එම අනන්‍යතාවය තහවුරු කරගෙන ලියාපදිංචිය සිදු කර ගැනීම අනතුරුව ඔහු මුදල් කවුන්ටරය වෙත ගොස් තමන්ගේ සේවාවට දාල මුදල් ගෙවීමෙන් පසුව රසායනාගාරය වෙත පිවිසෙන්න ඕන. ඉන් අනතුරුව රසායනාගාර කටයුතු වලට මුහුණ දීලා නැවත සේවාලාභීන් රැඳී සිටින ස්ථානයට ගොස් රැඳී සිටිය යුතුයි. එහිදී ඔහුගේ වෛද්‍ය පුවරමය මුද්‍රණය වීමෙන් අනතුරුව ඔහුව කැඳවනු ලබනවා වෛද්‍යතුමා හමුවට. එම වෛද්‍යතුමා හමුවට කැඳවීමෙන් අනතුරුව ඔහු වෛද්‍යතුමා ඉදිරියේ සිදු කළ යුතු වෛද්‍ය පරීක්ෂණ කටයුතු වලට මුහුණ දීලා නැවත එළියෙන් සේවාලාභී නැදී සිටින ස්ථානයේ නැදී සිටිය යුතුයි. අනතුරුව වෛද්‍යතුමා විසින් ඔහුගේ වෛද්‍ය තොරතුරු සනාථ කර ගැනීමෙන් අනතුරුව වෛද්‍ය සහතිකය අදාළ සේවාලාභිය වෙත නිකුත් කරනු ලබනවා. මේ සියලුම කටයුතු සඳහා වර්තමානයේ සිදුකර ඇති පහසුකම් සහ ඒ තාක්ෂණයේ දියුණුවත් නිසා විනාඩි 30ක වැනි ඉතා සුළු කාලයකින්
සේවාලාභියා වෙත වෛද්‍ය සහතිකය නිකුත් කරන්න පුළුවන්. පිරමින් පසුව ද චැලෙන්ජ් ඒ වගේ මගිතන දැන් ඊළඟට තියෙන ප්‍රශ්න තමයි මේ අපේ අය ගිහිල්ලා වාහන අරගන්න ගිහිල්ලා වැටෙන අමාරුව මොන වගේ අවස්ථාවන්ද ඔබතුමා විශ්වාස කරන හැටියට අපේ අය අමාරුවේ වැටෙන්නේ? ඔව් ඇත්තටම ඒ කියන්නේ මගේ ළඟට ඇවිල්ලා කඳුළු හලන අය ඉන්නවා. ඒ කියන්නේ මේ ප්‍රශ්න වල විසඳ ගන්න. එතකොට සමහර වෙලාවට ඇත්තටම මටත් පුළුවන් ඕනනම් එයාත් එක්ක අඬන්න විතරයි මටත් විසඳුම් දෙන්න බෑ. එක කාරණයක් තමයි මේ සමාජයේ තියෙන ඕපන් පේපර්ස් කියන එක. ඒ කියන්නේ යාලා වාහනේ MTA 68 කියන අපේ වාහනේ පැවරෙන කඩදාසි හිස්ස තියාගෙන දිනේ දාන්න නැතුව වාහනේ තියාගෙන ඉන්න. මේක වාහනේ විකුණන කෙනාටත් වාහනේ මිලදී ගන්න කෙනාටත් දෙන්නටම බරපතල අවදානම් දෙකක් තියෙන. ඒක නිසා මම ඉල්ලනවා මේ වැඩේ කරන්න එපා කියලා අදාවා. එතකොට එයා අවුරුදු 3 අවුරුදු 2017 වාහනේ කරලා තියෙන. එයා මගේ ළඟ අඬනවා මොකෝ අපේ තියෙන වාහනේ පැවරිච්ච දිනේ ඉඳලා දවස් 14ක් ඇතුළත එයා මේක පවර ගත්තේ නැත්නම් ඒ 14 වෙනි දවසෙන් පස්සේ හැම දවසකටම රුපියල් 100ක් දඩයක් යනවා. එතකොට ඒක උපරිමයෙන් රුපියල් ලක්ෂය දක්වා යනවා. එතකොට වාහනේ විකුණපු කෙනා අර MTA 6 එකේ තමන්ගේ පිටපත අපිට තැපැල් කරොත් අපේ පද්ධතියට අපි ඇතුල් කරන මේ වාහනේ දැන් පැවරීමක් වෙලා කියලා. එතකොට එයාට දඩේ ගණනය වෙනවා අපි සිස්ටම් එකට දාපු දවසේ ඉඳලා. ඒක නිසා ඒ කියන්නේ අපේ පරිගණක පද්ධතියෙම තමයි දඩේ ගණනය කරන්නේ. එතකොට මට එයා ඇවිල්ලා මොන දුක කිව්වත් අපිට මේ කරදර තිබුණා මෙහෙම තිබුණා කියලා නමුත් මට ඒක වෙනස් කරන්න බෑ ඒක පද්ධතිය තීරණය එකම. ඒක එකක්. දෙවෙනි එක ඊට පස්සේ ඔබ දන්නවා වාහනේ ලියාපදිංචි සහතිකේ. ලියාපදිංචි සහතිකේ නැති වෙනවා. ලියාපදිංචි සහතිකේ නැති වුණාම මේ දැන් වෙළඳපොලේ උදාහරණයක් විදිහට මූල්‍ය වෙළඳපොලේ වෙනම කතන්දරයක් හැදිලා තියෙනවා. ලියාපදිංචි සහතිකේ ඩුප්ලිකේට් නම් මිල අඩුයි වාහනේ. ඒක මෝටර ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ දෙයක් නෙමෙයි වෙළඳපොලේ හැදිච්ච. එතකොට මේක නැති වුණාට පස්සේ මගේ ළඟට ඇවිල්ලා ඉල්ලන්නේ මට ඔරිජිනල් එකක් දෙන්න කොහොම හරි කියලා. හැබැයි අපිට දෙන්න බෑ ඔරිජිනල් නම් එකයිනේ තියෙන්න පුළුවන්. ඊට පස්සේ ඔරිජිනල් එක නැති වුණාට පස්සේ දෙන්න පුළුවන් අනු පිටපතක්. එතකොට අපේ පනතේ හැටියට මේ මුල් පිටපතයි අනු පිටපතයි නීතියේ ඉස්සරහා සමානයි. ඒක නිසා යාට කිසි අඩුවක් වෙන්නේ නැහැ. හැබැයි භාවිතයේදී මූල්‍ය වෙළඳපොලේ මේ ලියාපදිංචි සහතිකයට අනවශ්‍ය වටිනාකමක් දීපු නිසා ඒකත් ඒ කියන්නේ වාහනේ දේපල විදියට තියාගන්න නැතුව ලියාපදිංචි සහතිකේ තියාගෙන මුදල් ගනුදෙනු වෙන නිසා මේක විශ්වාසවන්තභාවය සම්බන්ධයෙන් වුණාම මුල් පිටපත තියෙන වාහනවලට වැඩිය අනු පිටපත තියෙන වාහනවල මිල අඩු වෙනවා. ඒක නිසා තමයි මගේ ළඟට ඇවිල්ලා කියන්නේ. ඒක නිසා මම කියන්නේ ඔබේ වාහනේ ලියාපදිංචි සහතිකේ පරිස්සම් කරගන්න. මේක මොනවා හරි වෙලා යම් කොටසක් කැඩිලා බිඳිලා ගියොත් අපි නැවත මුල් පිටපතක් නිකුත් කරනවා. එයාගේ මුල් පිටපත දෙන්න පුළුවන් නම්. නැත් ඇයි අපි එහෙම නොකරන්නේ? ඒ මේ අනු පිටපතක් දෙන්නේ. එතකොට අපිට හරිම සරල ක්‍රමයක් තියෙනේ ලංකාවේ අනු පිටපතක් ගන්න. පොලිසිය එන්ට්‍රි එකක් දාලා එන්න පිටපත නැති වුණා කියලා. එතකොට අපි අනු පිටපතක් දෙනවා. හැබැයි කවුරු හරි බොරුවට කරොත් මුල් පිටපත තියාගෙන පොලිසිය එන්ට්‍රියක් දාලා අනු පිටපතක් ගත්තොත් එයාගේ මුල් පිටපත අවලංගු වෙනවා අපේ පද්ධතියෙන්. ඒ වුණාට එළියේ පිටපත් දෙකක් තියෙනවා. ඒක නිසා එහෙම වෙච්ච වංචාවල් තියෙන නිසා අපි අනු පිටපත් විතරමයි නිකුත් කරන්නේ. ඊට පස්සේ තුන්වෙනි කාර්යය ඔබතුමියා අහපු කාර්යය වාහනේ මිලදී ගන්නෝ ගොඩක් අය හිතන වාහනේ මිලදී ගන්න දැන් අපේ වෙබ් අඩවිටියත් ඔන්ලයින් පහසුකමක් තියෙන වාහන පිළිබඳ තොරතුරු දැනගන්න. ඊට අමතරව අපේ දෙපාර්තමේන්තුවට ඇවිල්ලා රුපියල් 350ක් ගෙවුවොත් වාහනේ තොරතුරු ගන්න පුළුවන්. මම ඒ සාමාන්‍ය කීමකට කියන්නේ අපි DMT එකට ගිහිල්ලා වාහනේ විස්තර බැලුවා. ඒක හරි ඒක ගත්තා කියලා. එතකොට මගේ මිත්‍රයෙක් ඉතාම හොඳ මිත්‍රයෙක් ඇහුවා මම මෙන්න මේ ජාතිය කාවලට ආසයි මට මෙහෙම කා එකක් හම්බෙන්න තියෙනවා මෙන්න පොත සුමිත් මං ඔයාට මේක ෆොටෝ එකක් ගහලා එවනවා මේක බලලා මට කියන්න මේ වාහනේ ගන්නද මං කියලා මම එයාට උත්තරයක් දුන්නා මේ පොත අපේ පද්ධතිය අනුව හරියටම හරි පොතක් හැබැයි ගන්නට කලින් බලන්න මේ පොතේ තියෙන වාහනේද ඔබ ගන්නෙ කියලා හරි ඊට පස්සේ එයා කිව්වා නෑ එයා ඒක බලලා කිව්වා නෑ ඒ පොත නෙමෙයි ඒක නිසා සුමිත් මම මේක ගන්නෑ මම නීති විරෝධී වැඩ කරන්නේ නෑ කියලා. එතකොට බලන්න ඕනේ ඔබ පොතේ තියෙන වාහනේමද මම භෞතිකව ගන්නෙ කියලා. ඒකට හේතුව තමයි වාහනයේ අනන්‍යතාවයේ බලන එකම ඒ කියන්නේ ප්‍රධානම සාධකය තමයි වාහනේ චැසිස් නම්බර් කියන්නේ චැසි නම්බරේ. එතකොට චැසි නම්බර් එක කොටලා තියෙන්න පුළුවන් පාස්සල තියෙන්න පුළුවන් එහෙම ඒ කියන්නේ වාහනේ පොතේ තියෙන විස්තරයට වැඩිය වෙනස් වාහනයක් තියෙන්න පුළුවන්. ඊට පස්සේ බොහෝ විට ව්‍යාජ වාහන යම් ප්‍රමාණයක් ලංකාවේ සංසරණය වෙනවා. ඒ ව්‍යාජ වාහනවල නම්බර් ප්ලේට් එක දැන් උදාහරණයක් විදිහට අපි නිකුත් කරන අංක තහඩුවේ security features ආරක්ෂක
දේවල් තියෙන පහක් ඒක බලා ගන්න පුළුවන්. හොඳින් පරීක්ෂා කළොත් ඔබේ වාහනේ නම්බර් ප්ලේට් එකේ තව කෙනෙකුට ඒක හදන්න බැරි තරම් ආරක්ෂක මේ ෆීචර්ස් ටිකක් තියෙනවා. අන්න ඒ ටිකත් එක්ක බැලුවොත් ඔබට වාහනේ අඳුර ගන්න පුළුවන්. එහෙම නැත්නම් පෞද්ගලිකාංශයේ ඉන්නවා වාහන බලලා දෙන අය ඒ කෙනෙකුට කියලා මේ වාහනේ ඇත්ත වාහනයක්ද කියලා බලා ගන්න. නැත්නම් වාහනේ ව්‍යාජ වාහනයක් වුණොත් පොත කොච්චර දෙනුනොත් වැඩක් වෙන්නේ නැහැ. මම හිතනවා මේවා සාමාන්‍ය ජනතාව ඉතා පැහැදිලිව දැනගත යුතු කාරණා. තවත් බොහොමයක් තියෙනවා. අපි ඉදිරි වැඩසටහන්වලදී මම හිතනවා මේ පිළිබඳව දීර්ඝව සාකච්ඡා කරන එක වඩාත් හොඳයි. මේ විදේශගත අපේ ශ්‍රී ලාංකිකයින්ටත් මේ රියදුරු බලපත්‍ර සම්බන්ධයෙන් විවිධ ගැටලු තියෙනවා. දැන් මේවෙත් විවිධ ස්වරූපයන් ගන්නවා නේද? විදේශගත වෙනකොට එකක් තමයි ලංකාවෙන් යනකොට මෝටරත් ප්‍රහන් දෙප ඔටෝමොබයිල් ඇසෝසියේෂන් එකට ගියොත් අපේ ඩ්‍රයිවර් ලයිසන්ස් එකත් එක්ක ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන්ස් එක ගන්න පුළුවන්. ඒ නැතත් ලෝකෙ සියලුම රටවල් වගේ අපේ රිදුරු බලපත්‍රය දුන්නොත් ඒ රිදුරු බලපත්‍රය ඒ රටේ රිදුරු බලපත්‍රය නිකුත් කරනවා. හැබැයි ඒ නිකුත් කරන්න කලින් එයාලා ඒ රටේ තියෙන තානාපති කාර්යාලය හරහා අපේ විදේශ අමාත්‍යාංශය හරහා මගින් අපේ මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවෙන් විමසනවා මේ තොරතුරු හරිද කියලා. එතකොට හැමදාම වගේ අපි ඒ අදාළ තානාපති කාර්යාලවලට සහතික කරලා යවනවා. මෙයාගේ නමට තියෙන රිදුරු බලපත්‍රය මෙන්න, යාට වාහන ධාවනය කරන්න පුළුවන් වාහන පන්ති මෙන්න මේවා, යාගේ රිදුරු බලපත්‍රය නිකුත් කරලා තියෙන මේ දවසේ, යාගේ රිදුරු බලපත්‍රය අවලංගු වෙන්නේ මේ දවසේ කල්ලිකුත්තේ. එතකොට එහෙම වුණාම යාලා එහෙන් රිදුරු බලපත්‍රයක් ගන්නවා. අපි හිතමු එහෙම ඉන්න කෙනෙකුට මේ රිදුරු බලපත්‍රය කල්ලිකුත් වෙනවා. එතකොට අලුත් කරගන්න නම් අපේ ලංකාවේ රියදුරු බලපත්‍රයක් අලුත් කරන්න නම් ඔබ ඉස්සර වෙලාම යන්න ඕනේ ප්‍රවාහන වෛද්‍ය ආයතනයට වෛද්‍ය පරීක්ෂණයට සහභාගීලා මෙඩිකලි ෆිට් කියලා හොයා ගන්න ඕනේ. ඒ කියන්නේ වාර්තාවට වෛද්‍ය වාර්තාවක් සුදුසුයි කියලා ගත්තොත් ඊට පස්සේ අපේ ළඟට ආවම අපි අලුතෙන් ගාස්තු අය කරලා මේ නව රියදුරු බලපත්‍රයක් දෙනවා, අරක අලුත් කරලා දෙනවා. ඒක විදේශගත වෙලා ඉන්නවා නම් ඒ තානාපති කාර්යාලයට කතා කරාම එයාලා උපදේශයේ අනුව එහෙදී මේ වෛද්‍ය පරීක්ෂණය කරලා ඒ විස්තරات එක්ක අපිට එව්වොත් අර විදියටම විදේශ අමාත්‍යාංශය හරහා අපිට આવොත් අපි රිදුරු බලපත්‍රය නිකුත් කරනවා, අලුත් කරලා දෙනවා. එතකොට මේ ක්‍රියාවලිය තමයි යන්නේ. එතකොට මේ ක්‍රියාවලිය සමහර රටවල් අතරදී වෙනස්. දැනට ලංකාවයි ඉතාලියයි අතර අපි ඔන්ලයින් සම්බන්ධතාවයක් තියෙන සමහර යම් ප්‍රමාණයක. ඉතින් ඉදිරියේදී අපි ඒක දියුණු කරගන්න පුළුවන් නම් හොඳයි. මේක යම් කාලය ගත වෙන වැඩක් වෙලා තියෙනවා. නමුත් කොහොමවත් උත්සාහයක් මේ වෙනකොට දරලා තියෙනවද මේ ඔන්ලයින් සිස්ටම් එකට අපිට තවත් වෙනත් රටවල් සමග සබඳතාවක් නැති කරගෙන මේ කාර්යක්ෂම කර ගැනීම සඳහා? ඔව්, ඒක උදාහරණයක් විදිහට දැන් ඉතාලියයි අපි අතර සම්බන්ධතාවය ඇති වෙන්නේ. ලංකාව විශාල පිරිසක් ඉතාලියේ ඉන්නවා. ඒ ඉතාලියේ එම්බසියට තමයි ඒ වුමනාම ඇති වුණේ. එතකොට ඒ පැත්තෙන් ඉල්ලීමක් ආවොත් මේක කරන්න අර දැන් අපට අපි ඇත්තටම අපේ තොරතුරු සහ අවශ්‍යතාවයේ ඉල්ලන කෙනාට අනුව අපි හදලා දෙනවා. උදාහරණයක් විදිහට පළාත් මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව වලට අපි තොරතුරු දෙනවා. ඒ වගේ දැන් අලුතෙන්ම නම් අපි ආගමන විගමන දෙපාර්තමේන්තුවයි අපි අතරේ සම්බන්ධතාවයක් ඇති වෙනවා. අපෙන් අවශ්‍ය තොරතුරු අපි දෙනවා. ඒ වගේ තව කවුරු හරි පාර්ශවයක් අපෙන් තොරතුරු ඉල්ලුවොත් අපි ඒකට අනුව අපේ පද්ධතිය දියුණු කරලා අපි ඒ අවශ්‍යතාව ඉෂ්ට කරලා දෙනවා. හොඳයි. දැන් අපි දකිනවා මේ මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ පහසුකම් ටිකක් අවම තත්ත්වයක තියෙනවා. සමහර අවස්ථාවලදී අපි දැකලා තියෙනවා දැන් අපේ කටයුතු වලටත් අපි එම ස්ථානයට ගිහාම ඒතරින් නිලධාරීන්ට පවා යම් යම් අපහසුතා තියෙනවා තමන්ගේ වැඩ කටයුතු කරගැනීම සඳහා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි ආගමන විගමන දෙපාර්තමේන්තුවට ගිහාම එතෙන්ට අපිට දැනෙන්නේ අපි විදේශ රටකට ගිහිල්ලා ඉන්නවා වගේ. ඇත්තටම අපිට බැරිද මේ ආයතනයත් මේ වගේ තත්ත්වයකට පත් කරන්න? දැන් එහෙම අරමුණක් තියෙනවද? එහෙම සැලැස්මක් තියෙනවද? අනිවාර්යයෙන්ම. ඇත්තටමයි ඔබතුමිය මේ ප්‍රශ්න අහපු එක තමයි මගේ රාජකාරී ජීවිතේ මං ඉන්න අඩුම පහසුකම් තියෙන කාර්යාලය. අවුරුදු 100ක් විතර පරණ රෝහල් ගොඩනැගිල්ලක, ඒක මම හිතන්නේ දැන් කල්ලිකුත් වෙච්ච ගොඩනැගිල්ලක. ඇත්තටම අපේ කාර්ය මණ්ඩලය ඉතාම අඩු පහසුකම් සහිතව වැඩ කරන්නේ. ඒකට ඇත්තටම යාල කැපකිරීමක් කරන්නේ ඒ කාරණේදී. එතකොට මේකට විසඳුමක් අපි හොයමින් ඉන්නවා. අපි අලුතෙන් ඒ කියන්නේ 2000 රජයටත් භාණ්ඩාගාරයටත් බරක් නොවි 2000 අවුරුදු 3කින් විතර නාගරික සංවර්ධන අධිකාරියත් එක්ක අපි එකඟතාවයකට මෙන්න ඉන්නවා. අපි වේරහැර අපිට හොඳට ඉඩකඩ තියෙන තැනක يعني DMT one stop shop කියන එක يعني මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ සියලු සේවාවන් එකවහලක් අරට ගේන්න. ඒක ප්‍රවාහන වෛද්‍ය ආයතන, ඒ වගේම වායු විමෝචනාංශ, මේ ඔක්කොම එකවහලක් අරට ගෙන ආපු සියලු මාංශ ඒ කියන්නේ රියදුරු බලපත්‍ර, වාහන ලියාපදිංචි කිරීම,
මේකට දැනට අපි සාකච්ඡාව යනවා. ඒක අවසාන අධිරියේ තියෙන. එහෙම වුණොත් තව අවුරුදු 3කින් විතර අපි ඔය හීන දකින ඔය කියන පහසුකම් තියෙන දැනකට යන්න පුළුවන්. දැනට අපි ඉතාම දුෂ්කර තත්ත්වයන් යට තමයි සේවය කරන්නේ. බොවිට මම හිතනවා දැන් ආගමන විගමන ඒ දෙපාර්තමේන්තුව දැන් එම විශේෂයෙන්ම කොළඹින් බැහැරට මේවා ගෙන යන තරමට එක්තරා විදිහක ජනතාවගේ පැත්තෙන් හිතනට පුළුවන් මේ හරි කරදරයක් කියලා ටිකක් දුරට යන එක. නමුත් අනිත් පැත්තෙන් අපිට මේ ජනතාවට වැඩිම පහසුකම් සපයා දීමක් කරගත හැක්කේ මම හිතනවා මේ අඩු පහසුකම් තියෙන්නේ විශේෂයෙන්ම ගොඩනැගිල්ලක්වත් අනන්නට නාරහින්පිට ස්ථානයේ ඉඩකඩ නැහැ. ඉතින් එයා එක පැත්තකින් සාධාරණයි. නමුත් අපි බලාපොරොත්තු වෙන විශේෂ විශාල වශයෙන් ජනතා අවශ්‍යතා සපුරන ආයතනයක් හැටියට මේ වගේ විශාල ජනතාවක් ගැවසෙන ස්ථානයක් හැටියට ඉතාම ඉක්මනින් මේ පහසුකම් මෙවැනි ආයතනවලට ලැබිය යුතුයි. අදාළ බලධාරීන්ගේ ඇසත් යොමු විය යුතුයි ඒ තරමටම ඉක්මනින්. අපි බලාපොරොත්තු වෙනවා ඇත්තටම මේ මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවත් ජනතාවට ඉතාම සහනශීලී සහනදායී සහ පහසුකම් වලින් වැඩි ආයතනයක් බවට ඉදිරියේදී පත්වෙයි කියන එක සහ එම ස්ථානයේ වැඩ කරන ලධාරීන්ටත් ඒ පහසුකම් ලැබිලා මොකද අපි ආයතනයක වැඩ කරනකොට අපිත් හිත සතුටින් වැඩ කරන්නට ඕනේ. මොකද අපි දකිනවා ඒ ස්ථානයේ තියෙන මේ ඉඩකඩ අර්බුදේ. ඉතින් එවැනි අවස්ථාවකදී ජනතාවටත් හොඳ සේවයක් ලබා දෙන්නට හැකියාවක් ලැබේ. අද දවසේ ස්තුතිවන්ත වෙනවා අපේ සුමිත් තලහකෝන් නීතිඥතුමාට, මෝටර් රථ ප්‍රවාහන කොමසාරි ජෙනරාල්තුමාට අපිට මේ කරුණු පැහැදිලි කළාට. හැබැයි අපි බලාපොරොත්තු වෙනවා තවදුරටත් අපි ඉදිරියේදී මේ ස්ථානයේ කරන වැඩ කටයුතු පිළිබඳ සොයා බැලීම් කරමින් ජනතාව දැනුවත් කරන්නට ඔබතුමා එකතු වෙයි කියලා. හරි, මගේ පැත්තෙනොත් මේ අපේ දෙපාර්තමේන්තුව ගැන සහ මට ඇත්තටම සේවාලාභීන්ට දෙන්න ඕනේ පණිවිඩයක් දෙන්න අවස්ථාව දීපේකට දෙරණ ආයතනයට මගේ හෘදයාංගම ස්තුතිය පුද කරනවා. එහෙමනම් එයත් අභියෝගයක් මම හිතනවා. විශේෂයෙන්ම මේ වගේ ආයතනයක් ජනතාවගේ පැත්තෙන් පහසුකම් වැඩියෙන් සපයමින් සහ ඒ වැඩ කරන පිරිසගේ පහසුකම් වැඩි දියුණු කරමින් සේවය ජනතාවට ලබා දීම. අපි බලාපොරොත්තු වෙන ඉදිරියේදීත් මේ පිළිබඳව කතා කරන්න. අදට අපි ද චැලෙන්ජ් වැඩසටහනින් සමුගෙන යනවා. අපේ අලහකෝන් සුමිත් අලහකෝන් නීතිඥතුමාට සමුදෙන ගමන්ම නැවතත් අපි හමු වෙමු. එහෙමනම් සුබ දවසක්.